पताल कवि पेल कवि बब कवि नेलुम कवि गोयंग कवि कमत कवि मे हेमेकम कोवि गेविलियंगे मुवेन पिटवेच्च कवि पताल कविय तमय काम करुवावे कवि ए काम करुवा सतु कवि दुप्पत्कमट पिलियम होयागन तमंगे अमुदरुवन पोषणे करंड तमंगे गमरट अतहेरला दुरबहर बोगल काटगह दोडन दसलंड बदे ऐत प्रदेश वलट गिहिल्ला पताल वल वेड करन काम करुवा තමන්ගේ දුක වේදනාව තුනී කර ගැනීම සඳහා කියපු කවිය තමයි පතල් කවිය. පතල් හිමියා ඔහුගේ ශ්‍රමය අඩු මුදලට සූරා ගන්නවා. පතලෙන් ගැඹුරු දෝනාවලට බැහැලා ඈතට මේ ගැඹුරට යන ඔහුගේ ජීවිතය විශ්වාස නැහැ. රැයක් දබාලක් පෙනෙන්නේ නැහැ. ගතේ හිතේ දුකත් සමනය කර ගන්නත් තමන්ගේ මේ භයානක රැකියාවේ තියෙන අවධානමය ඉතින් ඉවත් කරගෙන ඒ රැකියාව නිරත වෙන්න ඔවුන්ගේ මුවෙන් පිට වුණු කවිය තමයි පතල් කවිය. මේ ඒ ඔවුන්ගේ දුක වේදනාව තනිකම මෙන්න මේ කවිය බොහොම අපූර්වට ගැබ් වෙලා තියෙනවා. ඉන්නේ දුම්බරයි මහකළු ගලක් යට කන්නේ කරවලයි රටහාලේ බතට බොන්නේ බොරදියයි පූර්වය කළ පවට යන්නේ කවදාද මව්පියෝ දකින්නට. තුන්තිස් පහේම වෙහෙසෙන පතල් කම්කරුවට වැටුප හැටියට ලැබෙන බොහොම සුළු මුදලක්. ඉතින් මේ දූනාවේ හිර වෙලා ඉන්න අනාරක්ෂිත ජීවිතයේ සමහර වෙලාවට ඔහු යන්නේ මේ රැකියාවට තමන්ගේ මස්සිනත් එක්ක. හරි. ඉතින් මේ එහෙම රස්සාවට තමන්ගේ මස්සිනත් එක්ක මේ රස්සාවට ගිය එක්තරා පතල් කම්කරුවෙක් කියපු කවිය තමයි මේ. දොස් කියයි මේ පත දුටුවාම ස්ත්‍රී තිස් පැයක් ගෙවිලා මගේ ඇඟට බැරි හිස්සතින් ගමට යන්නත් නැත දහිරේ මස්සිනේ ඔබට බාරයි සහෝදරී. ඉතින් මේ තමන්ගේ දුක දැඩි දුක දරා ගන්න බැරුව තමන්ගේ මස්සිනාට කියනවා ඔබේ සහෝදරී බලාගනින් කියලා. ඉතින් මේ වගේ පතල් කවි සුවිශේෂත්වය තමයි තියෙන ඉතාම කටුක ජීවන ස්වභාවයක් ඔහුගේ වේදනාව තමයි මේ කවිවල ගැප් වෙලා තියෙන්නේ. ඒ අතරේ සමහර වෙලාවට අපිට දකින්න ලැබෙනවා ශෘංගාරාත්මක කවි. එමත් බහුතරයක් අපිට දකින්නට ලැබෙන්නේ මේ වේදනාව කැටි වෙච්ච කම්කරුවා විසින් ගයපු කවි තමයි. පතල් කරුවන් සිය වැඩවල නිමා කරවා සැන්දෑවේ දිහාගෙන කොම් කෙවනේ ඉන්දි කියවෙන කවිත් මේ තැන්වල තියෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවක සුන්දර කාන්තාවක් දැක්කහම් කියපු කවියක් තමයි මේ. කළුවන් කළුරුවයි මංගෝ දිලිසෙනවා මිනිරන් තෝරන්න දින ගණනේ එනවා මිනිරන් තේරුවොත් ළඳෙනුඹ කළු වෙනවා ළඟනම් ගෙදර මුර ඇරුනම මම එනවා. ඉතින් මේ තමන්ගේ නිවසෙන් දුර බැහැර තාවකාලිකව කොහරි පදිංචි වෙලා මේ කුලි වැඩ කරන කම්කරුවා සුන්දර කාන්තාවක් දැකලා ඇගේ රුවට හිත ඇදලා කියපු කවිය තමයි. ඉතින් මේ වගේ නොයෙක් කවි සුන්දර කවි අපිට අහන්නට ලැබෙනවා මේ පතල් කවි අතරේ.